අපි අද බලමු ඉක්මනින්ම රසට බනානා කේක් එකක් හදන හැටි. මේ බනානා කේක් එක හදන්න මම oven එක පාවිච්චි කරන්නේ නැහැ. ඊට අමතරව මේකට අපි බිත්තර දාන්නේ නැහැ, බටර් දාන්නෙත් නැහැ. බීටර් එකක් පාවිච්චි කරන්නෙත් නැතුව තමයි මේ බනානා කේක් එක හදන්න යන්නේ. ඔයාලට ඉතින් හරිම පහසුවෙන් මේ බනානා කේක් එක හදාගන්න පුළුවන්. අපි එනම් බලමු කොහොමද මේ කේක් එක හදාගන්න හැටි. මුලින්ම මේකට මේ වගේ මම ලොකු කෙසෙල් ගෙඩි දෙකක් අරගෙන තියෙනවා. මේ කෙසෙල් ගෙඩි දෙක මේ වගේ කෑලි වලට කඩලා බ්ලෙන්ඩර් එකට දාගන්න ඕන. ඊළඟට මේකට සීනි කෝප්ප 4න් 3ක් දාගන්න. කෝප්ප කියලා මම අරන් තියෙන්නේ මෙෂරින් කප් එකෙන්. ඊළඟට කුකින් ඔයිල් කප් එකෙන් භාගයක් දාගන්න. තව ෆ්‍රෙෂ් මිල්ක් කප් එකෙන් 4න් 1ක් එකතු කරගන්න. දැන් මේ සියල්ල හොඳින් බ්ලෙන්ඩ් කරගන්න ඕන. මේ තියෙන්නේ හොඳට බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ ඊළඟට මේ ටික වෙනම භාජනයකට දාලා ඊළඟට පාන් පිටි කෝප්ප 1/4කට බේකින් පවුඩර් තේ හැන්දක් එකතු කරන්න. තව බේකින් සෝඩා තේ හැඳි භාගයක් එකතු කරන්න. ඊළඟට මේකට කුරුඳු කුඩු තේ හැඳි කාලක් එකතු කරන්න. එකතු කරගෙන මේ ටික කලින් මිශ්‍රණයට මේ වගේ හලා ගන්න ඕන. ඔයාලට මේක වෙනම හලාගෙන මේකට එකතු කරගන්න පුළුවන්. ඊළඟට මේ ටික හොඳින් කලවම් කරගන්න ඕන. මේ මිශ්‍රණය හොඳින් කලවම් කරගත්තට පස්සේ මේකට කජු කැබලි ටිකක් එකතු කරන්න. වියලි මිදිත් ටිකක් මේකට එකතු කරගෙන තව මේක කලවම් කරගන්න හොඳින්. ඊළඟට කේක් එක බේක් කරගන්න තැටියේ ඔයිල් ටිකක්, කුකින් ඔයිල් ටිකක් ගාගන්න. ගාගෙන අඩියට ඔයිල් පේප් එකක් දාගන්න ඕන. ඊළඟට අපි හදාගත්තු කේක් මිශ්‍රණය මේ කේක් තැටියට දාගන්න. කේක් මිශ්‍රණය තැටියට දාගත්තට පස්සේ කේක් එක උඩින් ඔයාලට පුළුවන් වීලි මිදි ටිකක් මේ වගේ දාගන්න. දාගෙන මේ තැටිය පොඩ්ඩක් මේ වගේ 3 පාරක් විතර පොඩ්ඩක් උස්සලා අතරින්න. මේ කේක් එක අපි බේක් කරගන්න යන්නේ සාමාන්‍ය ගෑස් ලිපක. මුලින්ම ලිප ගින්දර මේ වගේ මධ්‍යම ප්‍රමාණයෙන් තියාගන්න. ඊළඟට කේක් තැටිය තියාගන්න පුළුවන් මේ වගේ ලොකු භාජනයක් ලිපේ තියන්න. තියලා අපි ගෙදර වලන් තියන්න ගන්න මේ වගේ කම්බි ස්ටෑන්ඩ් එකක් මේක ඇතුලෙන් තියාගන්න ඕන. ඊළඟට මේක පියනෙන් වහලා විනාඩි 10ක් රත් වෙන්න තියන්න ඕන. විනාඩි 10ක් රත් වුණාට පස්සේ පියන ඇරලා අපි කේක් එක මේක ඇතුලෙන් දාගෙන වහලා මේක පැය භාගයක් විතර බේක් කරගන්න ඕන. මේක ඔයාලගේ ලිපේ රත් වෙන ප්‍රමාණය අනුව බේක් වෙන යන කාලය වෙනස් වෙන්න පුළුවන්. දැන් මේ කේක් එක බේක් වෙලා තියෙන්නේ. ඊළඟට අපි මේක කෑලි කපලා බලමු. ඔයාලට පේනවා ඇති හොඳට කේක් එක බේක් වෙලා තියෙනවා. හොඳට සොෆ්ට් එකට මේ කේක් එක තියෙනවා. මේක ඉතාමත් පහසුයි. ඔයාලත් ඉතින් මේ වගේ බනානා කේක් එකක් oven එකක් නැතුව, බීටර් එකක් නැතුව, බටර් බිත්තර පාවිච්චි කරන්නේ නැතුව ගෙදර හදලා බලන්න කොහොමද කියලා. මේ වගේ කේක් එකක් ගෙදර හදලා කොහොමද රස කියලා මට කමෙන්ට් එකක් දාන්න.